හෙලෝ අලුත් විඩිය එකකින් ආවා ගොඩක් සොරි ගොඩක් කලින් විඩියක් ගැන බැරි වුණා ඇත්තටම මොකද මම ටිකක් අලුත් දේවල් ට්‍රයි කරා පහුගිය කාලේ පුරාවට ඇත්තටම මට ආර්ට් වැඩ මගේ ඇරුණා විඩියෝස් කරන ලැන්ග්වේජ් එකට සිංහලෙන් කරන්න කියලා දෙන්නෙක් මගේ පෝස්ට් එකට රියැක්ට් කරලා තිබ්බා ඉතින් ඒ හින්දා මම හිතුවා මේක සිංහලෙන් කරන්නම් කියලා මේක ඉතින් මම හිතුවා මම අද අඳින්න යන චිත්‍රයේ ෆුල් ප්‍රොසෙස් එක ඔයාලත් එක්ක ෂෙයා කරන්න. එතකොට ඔයාලට එකෙන් ඉගෙන ගන්න දේවල් තියෙනවා නම් එකෙන් ගන්න පුළුවන්. සහ ඔයාලට තව මොන හරි දැනගන්න තියෙන දේවල් අර මම හැමදාම කියන වගේ කමෙන්ට් එකක් දාන්න. එතකොට මට මේ ටොපික්ස් කතා කරලා වීඩියෝස් කරන්න පුළුවන්. අද ත්‍රේ අඳින්න යන්නේ ඩිජිටල් ආර්ට් එකක්. මම මේ දවස්වල පොඩි ළමයෙක්ව වැඩ කරනවා. මෙහෙට මේ දවස්වල හිම වැටලා තියෙන්නේ. ඉතින් පළවෙනි ස්නෝෆෝල් එක දවසේ යාළගේ දැකපු පොඩි රියැක්ෂන් එකක් තමයි අඳින්න යන්නේ. වීඩියෝ එක අන්තිම වෙනකම් බලන්න. channel එකට අලුතින් subscribe කරපු අයට thank you so much. මුලින්ම මම කරන්නේ reference image එකක් අප්ලෝඩ් කරගන්නවා. මම ඩවුන්ලෝඩ් කරගත්ත Pinterest එකකින් මෙහෙම පොඩි බබෙක් හිම හටේ දාගන්න වීඩියෝ මේ ෆොටෝ එකක්. ඊට පස්සේ මුලින්ම කරන්නේ ස්කෙච් එක අඳින එක. මම ඒක ස්පීඩ් අප් කරලා දාන්නම් මොකද ගොඩාක් වෙලා ගන්නවා මම අඳින්න. එතකොට මුලින්ම කරන්නේ මම බල ඉතින් අන්ඩු කර ස්කෙච් එක අඳිනවා. මම මේ ඇඟිලි දෙකකින් ටැබ් එක ටැප් කරාම වෙන්නේ අන්ඩු වෙනවා. ඒ කියන්නේ අපි කරපු වැඩේ ආපස්සට යනවා. එතකොට අපිට මොන හරි අඳපු එක වැරදුනොත් අපි දෙපාරක් ටැබ් එක උඩ ටැප් කරාම අන්ඩු වෙනවා. මේ හරිය පොඩක් බ්ලර් වෙලා ඒකට සෝරි. ඊට පස්සේ ඒ ලේයර් එකේ ඔපැසිටි එක අඩු කරගන්නවා. ඊට පස්සේ ඒකට උඩින් තව ලේයර් එකක් ඇඩ් කරලා දැන් කරන්නේ අර ඇඳගත්ත ස්කෙච් එක උඩින් අපේ ක්ලීන් ලයින් ආර්ට් එක ඇඳ ගන්නවා. මම කලින් වීඩියෝස් වලත් ඒ ටික පෙන්නලා තියෙනවා. මොකද අපේ රෆ් ස්කෙච් එකේ රෆ් ලයින්ස් ගොඩාක් තියෙන නිසා අපි දැන් තනි ලයින් එකකට අර පාට කරන්න ලේසියි නේ. එතකොට ඒ හින්දා ක්ලීන් ලයින් ආර්ට් එකක් ඇඳ ගන්නවා. මම ඒ කරන්නේ ඒ අදාළ මොන හරි කොටසක් මට සයිස් එක වෙනස් කරගන්න ඕනේ නම් අපි කරන්නේ ඒ කොටස සිලෙක්ට් කරගන්නවා. මේ උඩ තියෙන S අකුරක් වගේ එතන සිලෙක්ට් ටූල් එකෙන් ඒක සිලෙක්ට් කරලා ඉවර වෙලා ඊට එහා පැත්තේ තියෙන ඊතලයේ ඇරෝ එකක් තියෙන එකෙන් අපිට පුළුවන් ඒ මොන හරි සිලෙක්ට් කරගත්ත එකේ සයිස් එක ලොකු කරන්න, මූව් කරන්න, සයිස් එක අඩු කරන්න වගේ දේවල්. සාමාන්‍යයෙන් පොඩි බබෙක් අඳිනකොට අපි යාගේ ඇඟට සාපේක්ෂව ඔළුව පොඩක් ලොකුවට තමයි අඳින්න අර කියුට් පෙනුම ගන්න. ඊට පස්සේ මම මුළු ඉමේජ් එකම සිලෙක්ට් කරලා ඒක අර ඇරෝ එක තියෙන එකෙන් සිලෙක්ට් කරලා ඒකෙන් මම මේ ඉමේජ් එකේ සයිස් එක අඩු කරා. මොකද බෑග්ග්‍රවුන්ඩ් එක අඩුයි වගේ හිතුන නිසා. ඊට පස්සේ මම නිකන් රෆ්ලි කලර්ස් දාගත්ත ලේ එකක් තමයි කලින් පෙන්නුවේ. දැන් මම යන්නේ කලර් කරන්න. ඊට පස්සේ මට ඕනි කලර්ස් සිලෙක්ට් කරගෙන මුලින්ම මම කරන්නේ බෑග්ග්‍රවුන්ඩ් එක නිකන් හිම තියෙන බෑග්ග්‍රවුන්ඩ් එකක් විදිහට අඳින එක. ඒකට මම ආටිස්ටික් කියන බ්‍රෂ් සෙට් එකේ බ්‍රෂ් එකක් යූස් කරේ. ඊට පස්සේ කලර්ස් අඩු වැඩි කරලා පොඩක් බ්ලූ ඊට පස්සේ වයිට් දෙක මික්ස් කරලා ස්නෝ ටික ඇඳ ගන්නවා. ඊට පස්සේ මම පෙන්සිල් බ්‍රෂ් එකකින් ස්කෙචින් බ්‍රෂ් සෙට් වල තියෙන පෙන්සිල් බ්‍රෂ් එකකින් වගේ තමයි එයාලගේ ඇඳුම පාට කරගන්නේ. මොකද මට ඕනේ පොඩක් අර ඩිජිටල් ආර්ට් එකක තියෙන අර ගොඩාක් ස්මූත් ගතිය නැතුව පොඩක් අර අපි හෑන්ඩ් ඩ්‍රෝන් ආර්ට් එකක තියෙන අර ටෙක්ස්චර්ඩ් ගතිය ගන්න ඕන හින්දා තමයි මම පෙන්සිල් ආර්ට් පැන්සලක් අරගෙන කියන්නේ පෙන්සිල් බ්‍රෂ් එකක් අරගෙන ඒකේ අර ලයින්ස් අතින් පාට කර අර ඉඩි පාට කරන්නේ. මොකද ඒක අර ට්‍රැඩිෂනල් ආර්ට් එකේ ලුක් එක පොඩ්ඩක් හරි ගන්න පුළුවන් වෙයි කියලා හිතලා තමයි මම කරන්නේ. මේ හා පැත්තේ තියෙන බාස් දෙකෙන් අපිට පුළුවන් උඩ තියෙන බා එකෙන් පුළුවන් අපිට සයිස් එක බ්‍රෂ් එකේ අඩු වැඩි කරන්න. ඊට පහළ තියෙන බා එකෙන් පුළුවන් අපිට ඔපැසිටි කියන්නේ අර thick ගතිය පේන්ට් එකේ තිත් ගතිය අඩු වැඩි කරන්න. මම චිත්‍රයක් අඳිනකොට ඒකේ කොටස් ලේයර්ස් වල ඇඳගන්නේ. ඒකට හේතුව තමයි අපිට පාට කරන්න යනකොට ඒකේ ෂේඩ්ස් දාන්න යනකොට අර පිට යන්නේ නැති වෙන්න ඒ ලේයර් එක ලොක් කරලා අපිට පාට කරන්න පුළුවන්. ඊට පස්සේ අර අනික් ලේයර්ස් වල එක මේවා කරගන්න නැතුව සයිස් එක කලර්ස් වෙනස් කරන්න පුළුවන්. ඒ වගේ හින්දා හැම වෙලාවෙම ලේයර්ස් වෙන වෙනම තියන් තමයි අඳින්නේ. සහ ලේයර්ස් අපි arrange කරගන්න ඕනේ අපිට පහළම තියෙන්න ඕනි ලේයර් එක හැම වෙලෙම මතක් කරලා යට තියන්න ඕනේ. හිතන්නකෝ දැන් මේ බීනි එකට යටින් තමයි යාගේ මූණ අඳින්නේ. මොකද
බීනි එක හොඳට ඇඳහම ඒකේ යටින් පේන විදිහට තමයි අපි මූණ ඇඳගන්නේ. එතකොට ඒ ලේ එක බීනි එක තියෙන ලේ එකට යට ලේ එකක් විදිහට තමයි අපි හදා ගන්න ඕනේ. මේකේ තව මේ මම දැකපු ආස දෙයක් තමයි මේ අනික් බබාගේ බීනි එකේ පොඩි මේ ස්පයික්ස් වගේ තියෙනවා පිටිපස්සේ. පිටිපස්සේ තියෙන අර බ්‍රික් වෝල් එක අඳින්න මේකේ ප්‍රොක්‍රියේට් වල එන බ්‍රෂ් එකක් යූස් කරේ. ඒ කියන්නේ ඒ බ්‍රෂ් එක යූස් කරලා ඒ බ්‍රික් ටෙක්ස්චර් එක අපිට ගන්න පුළුවන්. ඒ ස්නෝ බ්‍රෂ් එකෙන් මට ඕන විදිහට ස්නෝ දාලා දැන් මම ඩීටේල්ස් දාන්න යන්නේ. කියන්නේ තව ලේ එකක් ඇඩ් කරලා මම එයාගේ අඳුරු මූණේ අඳුරු වැටිච්ච තැන් අඳුරු පාටකින් ටිකක් ඩාර්ක් කලර් එකකින් ටිකක් ලයිට් එළිය වැටිච්ච පැත්ත ලයිට් කලර් එකකින් විදිහට පාට කරනවා. එතකොට එයාට පොඩි අර ෆ්ලැට් ගතිය නැති වෙලා පොඩි 3D ෂේප් එකක් එයාගේ මූණට එනවා. මම දන්නේ නැහැ ඒක ලොකුවට මේ වීඩියෝ එකේ පේනවද කියලා. මොකද අර ඒ මම හැම වෙලෙම යූස් කරන්නේ ළඟ කලර්ස්. ඒ බබාගේ මූණේම චූටි ෂේඩ්ස් එහෙම වෙච්ච පාටවල් තමයි යූස් කරන්නේ. ඊට පස්සේ අර ඇස් යට එහෙම පොඩ්ඩක් අඳුරු කරනවා. එතකොට අර ඇස් යට වලක් වගේ ගතිය පොඩ්ඩක් පේනවා. ඊළඟට අපි අර එයාලගේ මූණ දෙපැත්ත දැන් හිම හින්දා මූණ සීතලට රෝස පාට වෙනවනේ. ඒක දාන්න තමයි මේ යන්නේ. බ්‍රෂ් එකේ අර මම ඔපැසිටි එක අඩු කරන මේකේ අපි සැචුරේෂන් එක මම පොඩක් ඇඩ්ජස්ට් කරගත්තා. බ්‍රයිට්නස් එක ඒව පොඩක් ඇඩ්ජස්ට් කරගත්තා මට ඕනේ ගානට පේන විදිහට. ඊට පස්සේ මම ඒක පොඩ්ඩක් අර රෆ් ගතිය නැති වෙන්න බ්ලර් කරගන්න මේ මෙතන ගෝෂන් බ්ලර් කියන ඉෆෙක්ට් එක තෝරගෙන පොඩක් අර ඒ අර මූණ දෙපැත්තේ තියෙන චීක්ස් දෙපැත්තේ රෝස පාට පොඩක් සොෆ්ට් කරගන්නවා. බ්ලර් කරගන්නවා. එතකොට අර බ්ලෂ් කරලා වගේ මූණ දෙපැත්ත ලා නිකන් රෝස පාටක් විදිහට පේනවා. ඊළඟට මම S2 ඇඳ ගන්නවා. ඊට පස්සේ අනික් ඩීටේල්ස් කොණ්ඩේ ඊළඟට නහය ඒ දේවල් පොඩි ඩීටේල්ස් දාගන්නවා. අර ෆ්ලැට් කලර්ස් තියෙන ඉමේජ් එක පොඩ ඩීටේල්ස් එනකොට තමයි මේ චිත්‍රෙක තියෙන අර ලස්සන ගතිය එන්නේ. මට හිතෙන විදිහට අර ඩීටේල්ස් ගොඩක් දාන්න පුළුවන් නම් මාර ලස්සන වෙනවා චිත්‍රයක්. ඊට පස්සේ මම පෙන්සිල් බ්‍රෂ් එකක් අරගෙන මෙයාගේ අර මූණේ බෝඩර්ස් එහෙම ෂේප් කරගන්නවා. මම මෙතනදී පොඩක් ඇහැ චුට්ටක් ඉරේස් කරගත්තා. අර එයා hina වෙනකොට අර චීක්ස් උඩ යන හින්දා ඇහැ අර කර්ව් එක දුන්නාම එයා අපිට hina වෙලා ඉන්නා වගේ පේන විදිහට තමයි ඇහි පහළ ටික මම ඉරේස් කරගත්තේ. ඊට පස්සේ මම කරන්නේ ඇඳුම ෂේඩ්ස් දාන එක. ඇඳුම කලර් කරගන්නවා. අර ඒ කලර් එකේ පොඩක් අර ෆ්ලැට් ගතිය නැති වෙන්න දැන් ලා පාට තැන් ලයිට් කලර් එකකින් ඊට පස්සේ ඒකෙම ඩාර්ක් ෂේඩ් එකකින් අඳුරු තැන් විදියට කලර් කරගන්නවා. ඊට පස්සේ මම අර පොඩක් තව ඩීටේල්ස් දාගන්න ඒ ඇඳුම් වටේට එහෙම පෙන්සිල් බ්‍රෂ් එකකින් ආයෙත් අර පොඩ්ඩක් අර රෆ් ගතිය පෙන්වන්න. ඒ කියන්නේ අර පැන්සල් එකකින් ඇඳපු චිත්‍රයක් අපි පාට කරාම තියෙන අනේ ගතිය පෙන්වන්න. දැන් නැත්තම් අපි ඩිජිටල් ආර්ට් එකක් ඇඳාම මේක හරීම නිකන් ෆොටෝ එකක් වගේනේ. නිකන් අර හරිම ස්මූත් එජස් තියෙන ඒ ගතිය නැති කරන්න තමයි මම මේ පැන්සල් ලයින්ස් පෙන්සිල් ලයින්ස් විදිහට මේ විදිහට අර පැන්සල් එකකින් පොඩි ලයින්ස් ඇඳගන්නේ. ඊට පස්සේ අන්තිමේට පොඩක් අර යාළගේ ඇඳුමට එහෙම වැටුණු හිම ටික අඳින්න තමයි යන්නේ. ස්නෝ අර ඇඳුමේ තැන් වල සපත්තු උඩ ඊට පස්සේ අර බීනියක උඩ එහෙම හිම වැටලා තියෙන විදිහට අඳිනවා. ඊට පස්සේ මම පොඩක් අර ස්ප්‍රේ පේන්ට්ස් වල ස්ප්ලැටර් වලින් අර බිත්තියේ පොඩක් ස්නෝ පැල්ලම් දෙකක් දානවා. මොකද සමහරවිට එයාලා අර බිත්තියට ස්නෝ වලින් ගහනවා. එතකොට අර ඒවා පැච් එකක් වගේ හිටිනවනේ. ඒවා විදියට තමයි මම නිකන් දෙකක් එතන දැම්මේ. ඊට පස්සේ අපි යාලා හැම වෙලාවෙම කියන වචනේ තමයි හිම කන ගමන් ස්නෝ කන ගමන් යමි කියලා. ඉතින් යමි කියලා මම ලිව්වා එතන. හරි අපේ චිත්‍රය ඇඳලා ඉවරයි. ඉතින් මෙහෙම තමයි අන්තිම රිසල්ට් එක ආවේ. ඉස්සරහටත් තව වීඩියෝ එකකින් හම්බ වෙනකම් thank you වීඩියෝ එක බලුවට. ඔයාලා මේ වගේ වීඩියෝස් බලන්න කැමති නම් මගේ channel එක subscribe කරන්න. මගේ අනික් social media Facebook, Instagram, TikTok උත් follow කරලා ඔයාලට තව
මේ channel එකෙන් බලන්න ඕන videos topics මොන හරි තියෙනවා නම් comment කරන්න. Thank you for watching. Bye.